දුර පුතාට සුබ සන්ධ්‍යාවක්. අපි අද පන්තිය පටන් ගන්නවා. අපි 9 ශ්‍රේණියේ 3 වෙනි පාඩම අපි කර හිටියේ බෝඩ් මාස් අනුපිළිවෙලට අනුව සුළු කිරීම කියන කොටස කතා කර හිටියේ. අපි ඒකේ චුට්ටක් ඉන්න දුර පුතාලා අපි 36 වෙනි පිටුව වෙනකන් ඉවර කළා. අපි 37 වෙනි පිටුවේ ඉඳන් අපි අද කතා කරන්න තියෙන්නේ. මම හිතන්නේ දුර පුතාලා චුට්ටක් ඉන්න 37 වෙනි පිටුවේ ඉඳන් අපි අද කතා කරන්න තියෙන්නේ අපි මේ ගාන අපි අද හදන්න තියෙන අපි එතන මෙතනට වෙනකම් මම හිතන්නේ හැදුවා දුල පුතා හරිද මං එතන මේ ගාන අපි හැදුවා බෝඩ් මාස් අනුපිළිවෙලට අනුව කියන ඒක අනුව එතකොට අපි මේතර මේ ගාන ඉඳන් හදන්න තියෙන්නේ එතකොට මේ කොටස අපි බැලුවොත් එහෙම 4න් 5 වැඩි කිරීම 4න් 3 අඩු කිරීම 5න් 1න් 3න් 1 බෙදීම 2න් 3න් 2න් බෙදීම 9න් 8 කියලා දක්වලා තියෙනවා. එතකොට මේ අවස්ථාවේ එතකොට අපි සුළු කරන්නේ එතකොට මේක අපි බැලුවොත් එහෙම එතකොට මේක පොතේ දක්වලා තියෙන කොටස අපි ඉස්සෙල්ලා බැලුවොත් එහෙම මේක මේ පිළිවෙල කියන එක ඉතාම වැදගත් වෙනවා. ඒක නිසා දුවල පුතාලා මේක හොඳට මතක තියාගන්න සුළු කරන පිළිවෙල. මේකෙදි අපි මේ කොටස බැලුවොත් එහෙම බෝඩ් මාස් නීති මාලාව අනුව සිදු කළ යුතු ආකාරය මෙසේ වරහන් සහිතව දක්වන්න පුළුවන් කියලා තියෙනවා. වරහන් යෙදීමෙහි අවාසි දෑත කියලා දක්වනවා. වරහන් යෙදුව විට ලැබෙන ප්‍රකාශය දීර්ඝ වන අතර එය සංකීර්ණ ලෙසද පේනු කියලා. වරහන් යෙදුවාම එතකොට ඒක දීර්ඝ, ඒ කියන්නේ ඒක සංකීර්ණ ප්‍රකාශනයක් විදියට පේනවා කියන එක තමයි දක්වලා තියෙන්නේ. ගණක යන්ත්‍රයක් භාවිතයෙන් මෙවැනි ප්‍රකාශයක් සුළු කිරීමේදී මෙම වරහන් යෙදීම ප්‍රවේශමෙන් කළ යුතු අතර අතපසු වීමට ඇති හැකියාවද වැඩි කියලා දක්වනවා. ඒ කියන්නේ වරහණක් එහෙම අඩුනොත් එහෙම ගණක යන්ත්‍රයේ එරර් කියලා එනවා. ඒ කියන්නේ ගණක යන්ත්‍රයට හදන්න බැරි වෙනවා. ඒක නිසා මේ වගේ වරහන් යොදනකොට ඒක ඊටාම ඒ පරිස්සමෙන් යොදන්න ඕන කියන එක තමයි දක්වලා තියෙන්නේ. මෙම වරහන් යෙදීම ප්‍රවේශමෙන් කළ යුතු අතර අතපසු වීමට ඇති හැකියාවද වැඩිය. මෙවැනි බොහෝ කරුණු නිසා වරහන් නොමැතිව ප්‍රකාශ ලියා ඇති විට ඒවා සුළු කරන ආකාරය පිළිබඳ සම්මුතියකට එළඹීම ඉතා වැදගත් වේ කියලා දක්වලා තිනවා. විශේෂයෙන් පරිගණක මුදුකාංග ගණක යන්ත්‍ර මුදුකාංග ආදී එතකොට පරිගණක මුදුකාංග වල ඊළඟට ගණක යන්ත්‍ර වල මුදුකාංග ආදී නිෂ්පාදනය කිරීමේදී මෙවැනි සම්මුතියක් වැදගත් වෙනවා කියලා දක්වලා තියෙනවා. එසේ වුවත් ලොවම පිළිගන්නා පොදු සම්මුතියක් මේ වනතුරු නොමැත කියලා දක්වලා තියෙනවා. ලෝකයේ විවිධ රටවල් විසින් යොදා ගන්නා සම්මුතීන් කිහිපයක් මැත. එසේම නිදසුන් ලෙස විවිධ ගණක යන්ත්‍ර නිෂ්පාදන සමාගම් විසින් විවිධ සම්මුතීන් තම ගණක යන්ත්‍ර ප්‍රකමනයේදී යොදා ගන්නවා කියලා දක්වලා තියෙනවා. අපි මේක පොඩ්ඩක් කියවලා මේක පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. බෝඩ් මාස් සම්මුතිය යොදා ගනිමින් මාර්ග සහිත ප්‍රකාශන සුළු කරන අයුරු තවත් නිදසුන් කිහිපයකින් විමසා බලමු කියලා දක්වලා තියෙනවා. අපි මේක පොඩ්ඩක් බැලුවොත් එහෙම මේකෙදි මේ කියන්නේ මෙතන මේ ගාන සුළු කරන ආකාරය ගැන පොඩ්ඩක් කියන්නේ. මේකෙදි මේ සුළු කරනකොට ඒ සුළු කරන පිළිවෙල අනුව ඒ ගානේ උත්තරේ සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ඒක හොඳට දූල පුතාලා මතක තියාගන්න. මේකෙදි මේ සුළු කරන අනුපිළිවෙල අනුව ඒක සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. එතකොට ඒකෙදි වරහණක් මේ අවස්ථාවේදී එතකොට වරහණක් යෙදුවොත් එතකොට මේකෙදි වරහණක් මෙහෙම යෙදුවොත් එතකොට අපි දන්නවා වරහණ කියන එක මුලින් අයින් කරන්න ඕන කියන එක. ඊළඟට n කියන එක අපි මුලින් සුළු කරන්න ඕන කියන එක කලින් කතා කරලා තියෙනවා n කියන එක. ඊළඟට බෙදීම කියන එක ඒ බෙදීම කියන එක මේ අඩු කිරීම කියන එකට වඩා
බෙදීම කියන එක ඊළඟට වැඩි කිරීම එක කලින් සුදු කරන්න ඕන කියලා අපි ඉගෙනගෙන තියෙන කලින් අවස්ථාවේදී. ඒ බෝඩ් මාස් එකේ අනුපිළිවෙල කියන එක අපි කතා කරලා තියෙන. එතකොට මුලින්ම අපි එතන මේ අවස්ථාව එතකොට පළමුව වරහන් සහිත ප්‍රකාශන ඇතනම් ඒවා සුළු කළ යුතුයි කියන එක. දෙවනුව n කියන ගණිත කර්මයේ තියෙනම් සුළු කරන්න ඕන කියන එක අපි කතා කරලා තියෙනවා. ඒක නිසා මේ ආකාරයේ ගණිත ප්‍රකාශන කියන ඒවා සුළු කරනකොට ඊටාම පරිස්සම් වෙන්න ඕන. මොකද මේකේ පිළිවෙල වෙනස් වුණොත් එහෙම ලැබෙන පිළිතුරත් සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. විශේෂයෙන්ම ගණිතයේදී මේ අඩු කිරීම කියන එක කවදාකවත් මුලින් කරන්නේ අඩු කිරීම එකතු කිරීම කියන ඒවා මුලින්ම අපි වැඩි කිරීමට කියන එකට අපි මුල් තැන දෙනවා. ඒක තමයි වෝට් මාස් එකේ දාලා තියුනේ. එතකොට n කියන එකටත් n කියන එකට ඊට වඩා කලින් අපි මුල් තැන දෙන. එතකොට වරහණක් කියන එකක් තියුණොත් වරහණ සුළු කරන එක වරහණ ඉවත් කරන එක මුලින්ම එන්නේ. ඊට පස්සේ n කියන එක ඊළඟට වැඩි කිරීම හරි බෙදීම හරි කියන එක අන්තිමට තමයි එකතු කිරීම අඩු කිරීම ඒවා සුළු කරන්නේ. ඒක හොඳට මතක තියාගන්න දූල පුතාලා. මොකද මේ අවස්ථාවේදී එතකොට මේ සුළු කරන මේ පිළිවෙල කියන එක ඊටාම වැදගත් වෙනවා. එතකොට සුළු කරන පිළිවෙල කියන එක ඊටාම වැදගත් වෙනවා. එතකොට මේ අවස්ථාවේදී එතකොට සුළු කරන පිළිවෙල බැලුවොත් එහෙම එතකොට මුලින්ම n කියන එකක් තියෙනවා. n කියන එක අපි මුලින්ම සුළු කරන්න ඕන. එතකොට මේ අවස්ථාවේදී මේක මේ වරහන් වලින් දක්වලා තියෙන නිසා මේ පිළිවෙල බැලුවොත් එහෙම මේ කොටස මුලින්ම අපි සුළු කරන්න ඕන. මේකෙදී එතකොට ඊට පස්සේ අපි මේ බෙදීම කියන එක මෙතන බෙදීම කියන එක ඒව සුළු කරන්න ඕන. ඊට පස්සේ අපි මේක සුළු කරලා ඒකෙන් මේ කොටස අඩු කරන්න ඕන. ඒක තමයි මේ වරහන් වලින් එතකොට දක්වලා තියෙන්නේ. වරහන් වලින් මෙහෙම දක්වනකොට අපි මේ වරහන් කියන එක අපි පිළිවෙලට ඉවත් කරගෙන එන්න ඕන. එතකොට මේ අවස්ථාවේදී අපි මෙතන මුලින්ම වරහනක් දැම්මහම අපි මේ වරහන ඉවත් කරගෙන ඊට පස්සේ අපි දෙවෙනි වරහන එතකොට මේ වරහන ඊට පස්සේ අපි ඉවත් කරගන්නවා. ඊට පස්සේ තව වරහනක් දැම්මොත් එහෙම මේ වරහන කියන එක අපි ඊට පස්සේ ඉවත් කරගෙන ඊට පස්සේ මේ අඩු කිරීම කියන එක අපි විසඳන්න අඩු කිරීම කියන එක එතකොට විසඳන්න. එතකොට ඉස්සෙල්ලා මේ වැඩි කිරීම කියන එකත් අපි විසඳන්න ඕන. මේ වැඩි කිරීම විසඳගෙන ඒකෙන් අඩු කරන්න එතකොට මේ කොටස. ඒක නිසා එතකොට බෝඩ් මාස් නීතිමාලාව අනුව එතකොට මේක වරහන් එතකොට ඉවත් කරන්න විදිය මේක අපි කතා කරේ. එතකොට ඒ පිළිවෙලට ඒක හැදුවේ නැත්තම් ඒක ලැබෙන පිළිතුර සම්පූර්ණයෙන්ම වෙනස් පිළිතුරක්. එතකොට මේ අවස්ථාව එතකොට මෙතන අපි කතා කරේ. එතකොට මේ අවස්ථාව ඒක n කියන එක මුලින් ඉවත් කරන්නේ අපි කලින් කතා කරා වගේ බෙදීම ඊළඟට මෙතන බෙදීම ඊට පස්සේ මෙතන එන පිළිතුරක් ඒක මේකෙන් අඩු කරන්න හදනකොට අඩු කිරීමට ඉස්සෙල්ලා මේ කොටස සුළු කරන්න ඕන. ඒක සුළු කළා තමයි අපි අඩු කිරීම කරන්න ඕන. එතකොට අපි මේ ගාන එතකොට සුළු කරන්න බැලුවොත් එහෙම මේ ගාන මම සුළු කරන්න බලාපොරොත්තු වෙනවා. පොඩ්ඩක් ඉන්න දූල පුතාලා වයිට් බෝඩ් එකේ ලියාගෙන සුළු කරන්න බලාපොරොත්තු වෙනවා.
මේ ගාන එතකොට අපි සුළු කරන්නේ මේ අවස්ථාවේදී එතකොට අපි මේකෙදී කලින් එතකොට කතා කරා උන් කියන එක මුලින්ම අපි විසඳන්නේ එතකොට මෙතන තව වරහණක් එනවා උන් කියන එක අපි කලින් විසඳන්නේ එතකොට මේ කොටස මෙතන ඍණ කියන ලකුණෙන් සම්බන්ධ වෙලා තියෙන්නේ මෙතන මේක වෙනම විසඳුවත් කමන්නේ නැහැ එතකොට මේකට සම්බන්ධයක් නැති නිසා මේ ප්‍රකාශනයේ මුලින්ම විසඳන්නේ මේක ඊළඟට මේ කොටස ඊට පස්සේ මේක විසඳන්න කලින් මේක විසඳන්න ඕනේ. එතකොට මේ ප්‍රකාශනයයි මේ ප්‍රකාශනය අතර කිසිම සම්බන්ධයක් නැහැ. මොකද ඍණ වලින් සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒක නිසා අපි මේ කොටස කලින් මේ කොටස එතකොට සුළු කරන්න බැලුවොත් එහෙම එතකොට මේකෙදී වැඩි කිරීමෙන් සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට මේ කොටස වැඩි කරන්න ඕන 5යි 5 වරක් 3 කියන එක 15යි. ඊළඟට 4 වරක් 4 කියන්නේ 16යි. අඩු කරන්න ඕන එතකොට මෙතන ඒ කොටස අපි ඊළඟට අපි අඩු කිරීම කරන්නේ මේකෙදී පිළිවෙල අපි කලින් අවස්ථාවේදී බෝඩ් මාස් ක්‍රමයේදී එතකොට ඉගෙන ගත්ත පිළිවෙල මුලින්ම මේ වරහන් ඉවත් කරන්න. එතකොට ඒ වරහන් ඉවත් කරන්න නම් එතකොට 5න් 1 වැඩි කිරීම 3න් 1 මේක ලැබෙන්නේ එතකොට ඒක බෙදීම 2 බෙදීම 3 ඊට පස්සේ ඊළඟ වරහන බෙදීම 8 බෙදීම 9 අපි මේක බැලුවොත් එහෙම එතකොට 15 බෙදීම 16 අඩු කිරීම මේක අපි විසඳුවොත් එහෙම 5 15යි 15න් 1 කියන එක තමයි අපිට ලැබෙන්නේ. එතකොට 15න් 1 කියන එක අපිට ලැබෙනවා ඒක බෙදීම 2 බෙදීම 3 තමයි අපිට ලැබෙන්නේ ඊළඟට. ඒක බෙදීම 8 බෙදීම 9 අපිට ලැබෙන්නේ. මේක ආපහු සුළු කරොත් එහෙම එතකොට 15 බෙදීම 16 එහෙමම තියෙනවා. එතකොට ඒකෙන් එතකොට අඩු කිරීම මේක අපි බැලුවොත් එහෙම එතකොට 15 1 වැඩි කිරීම 3 බෙදීම 2 බෙදීම 8 බෙදීම 9 මේකට මේක කපලා ගියා එතකොට 5ක් ඉතුරු වෙනවා. එතකොට අපි මේක ආපහු සුළු කරොත් එහෙම එතකොට 16න් 15 අඩු කිරීම එතකොට මේ අවස්ථාවේදී එතකොට ඊළඟ කොටස මේක බැලුවොත් එහෙම එතකොට 5 වරක් 2 මෙතන තියෙන්නේ 10යි උඩ තියෙන්නේ එතකොට 1යි 10න් 1 බෙදීම 8 බෙදීම 9 මේක එතකොට ආපහු සුළු කරොත් එතකොට 15 16 අඩු කිරීම මේකෙදී එන්නේ 10න් 1 වැඩි කිරීම කරන්න අපි මේක උඩට මාරු කරනවා උඩට 9 එනවා පල්ලෙහාට 8 එනවා එතකොට මේක සුළු කරොත් එහෙම එතකොට 16න් 15 අඩු කිරීම 8 වරක් 10 80යි 9 වරක් 1 9යි එතකොට මේක ආපහු සුළු කරොත් එහෙම පොදු හරය කියන එක 80 කියන එක 80 කියන එක එතකොට 16 වරක් 5 කියන එක එතකොට 15 වැඩි කිරීම 5 අඩු කිරීම 9 එතකොට මේක ආපහු සුළු කරොත් එහෙම එතකොට මේ අවස්ථාවේදී මේක සුළු කරොත් එතකොට 15 වරක් 5 කියලා කියන්නේ 5 වරක් 5 25න් 5 දෙකක් ඉතුරුයි 5 වරක් 1 5යි 2යි 7යි 75 අඩු කිරීම 9 බෙදීම 80 ඒ කියලා කියන්නේ මේක 66ක් වෙනවා බෙදීම 80 ඒක අපි සුළු කරොත් එහෙම එතකොට දෙකෙන් කැපෙනවා එතකොට 33 බෙදීම 40 මේක තමයි පිළිතුර එන්නේ මම මේක ඉතා දිගුව සුළු කරා දූල පුතාලා
එතකොට සුළු කරනකොට ඒක තව ටිකක් අඩුවෙන් සුළු කරන්න පුළුවන් මේ වගේ ගණන් ඇත්තටම මම මේක දිගටම සුළු කරන් ගියා. ඒක තව ටිකක් කෙටිව සුළු කරන්න පුළුවන්. ඒක තේරුම් අරගෙන පස්සේ කෙටිව සුළු කරන්නත් පුරුදු වෙන්න. මෙතෙන්ට වෙනකම් මොන හරි ප්‍රශ්න තියෙනවද දුවල පුතාලට? තේරෙන්නේ නැතනක් තියෙනවද? ඕකේ. මේ ගාන දුවල පුතාලා මේ පස්සේ හදලා බලන්න ආපහු පාරක්. උත්තරේ විතරක් හරි ලියාගෙන තියාගන්න ඕන නම් 40න් 33 කියලා. තමන් හදලා උත්තරේ එනවද කියලා පස්සේ ආපහු පාරක් චෙක් කරලා බලන්න. උත්තරේ 40න් 33 කියන එක ලියාගෙන ඒක තමන් හදලා ඒ උත්තරේ එනවද කියන එක චෙක් කරලා බලන්න. අපි නැවතත් පෙළ පොතට යන්න බලාපොරොත්තු වෙනවා. 40න් 33 කියන පිළිතුර ලැබෙනවද කියලා චෙක් කරලා බලන්න. අපි පෙළ පොතට යන්න බලාපොරොත්තු වෙනකොට අපි මේ කොටස කතා කරේ. කලින් අවස්ථාවේදී මෙතන මේ දක්වලා තිබුණේ මේ පරිගණක මුද්‍රකාංග ඒව ගැන ඒවා ඒ පිළිගත්තු සම්මුතියක් තියෙනවා. ගොඩක් වෙලාවට ඒවා ඕන විදියට සුළු කරන්න බෑ ඇත්තටම ගණිතය කියන එක. ඒක නිසා කවුරු හැදුවත් එකම ගානක් එකම විදියට උත්තරේ ලැබෙන්න ඕන. ඒක සාමාන්‍යයෙන් ඒක එහෙම වෙන්න ඕන ගණිතය කියන එකේ. එතකොට ගණක යන්ත්‍රකෙදී ඒ හදන පුජ්‍යලයේ ඉන්න රට අනුව ඒ ගානේ අගේ වෙනස් වෙන විදියක් නැහැ ඇත්තටම. අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම නිදසුන 1 කියන එක බැලුවොත් එහෙම එතකොට 6න් 1 එකතු කිරීම 4න් 1න් 10න් 4 කියන එක සුළු කරන්න කියන එක තමයි දක්වලා තියෙන්නේ. අපි මේ කොටස එතකොට බැලුවොත් එහෙම මේකත් වයිට් බෝඩ් එකට කොපි කරගෙන හදන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මේ කොටස බැලුවොත් එහෙම එතකොට මේක අපි මේ අවස්ථාවේදී වරහණක් තියෙනවා නම් වරහණට තමයි අපි මුල් තැන දෙන්නේ. එතකොට වරහණට අපි මුල් තැන දෙන්නේ. එතකොට මේ අවස්ථාවේදී වරහණක් තියෙනවා. ඒක නිසා අපි මේ වරහණ තමයි මුලින්ම සුළු කරන්නේ. ඊට පස්සේ තමයි කියන එක සුළු කරන්නේ. එතකොට වරහණ සුළු කරන්න නම් පොදු සාධකය කියන එක බැලුවොත් එහෙම මේ අවස්ථාවේදී 12 තමයි පොදු සාධකය වෙන්නේ. දුර පුතාලට මෙතන බැලුවොත් එහෙම මේක 2 3 කියන එක මෙතන තියෙන්නේ. ඕනනම් මේක දුර පුතාලා පොදු සාධකයේ හොයන විදිය පොඩ්ඩක් මම ඒකත් පොඩ්ඩක් කතා කරන්නම් මෙතන. එතකොට පොදු සාධකයේ හොයන විදියත් පොඩ්ඩක් බැලුවොත් එහෙම එතකොට මේක අපිට ලියන්න පුළුවන් කොහොමද 2 වැඩි කිරීම 3 කියලා. මේක අපිට ලියන්න පුළුවන් කොහොමද 2 වැඩි කිරීම 2 කියලා. එතකොට මේ අවස්ථාවේදී එතකොට මේක 2 වැඩි කිරීම 2 කියලා ලියන්න පුළුවන්. මේක 2 වැඩි කිරීම 3 කියලා ලියන්න පුළුවන්. ඒක නිසා මේ අවස්ථාවේදී මෙතන මේ 2 කියන එකක් එතකොට මේකෙන් එනවා. එතකොට 3 කියන එකයි 2 කියන එකයි 2 කියන එකයි මේ දෙක නැති වෙනවා. මොකද මෙතන දෙකේව දෙකක් තියෙන නිසා. එතකොට 3 වරක් 2 6යි 6 වරක් 2 කීයද 12යි. එතකොට 12 තමයි මේකෙදී පොදු සාධකයේ වෙන්නේ. මොකද මෙතනත් 2 තියෙනවා මෙතනත් 2 තියෙනවා. එතකොට ඒක නිසා එතකොට 2 කියන එක මෙතන මේකේ අපි විශේෂයෙන් මෙතන 2ක් කියන එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඇත්තට මෙතනක් තියෙන නිසා. එතකොට පොදුව තියෙනවා. එතකොට මේකෙදී 2 කියන එක මේ දෙකටම පොදුයි. ඒක නිසා අපි ඒකෙන් 1යි ගන්නෙ. මෙතනක් තියෙනවා මෙතනක් තියෙනවා. එතකොට ඒකෙන් 1 2යි අපි ගන්නෙ. දෙකක් තියෙන එකෙන් 3 තියෙනවා. මෙතන තව දෙකක් ඉතුරු වෙලා තියෙනවා. එතකොට 2යි 2යි 4යි 4 වරක් 3 12.
මේක බැලුවොත් එහෙම එතකොට 6න් 1 කියන එක 12 එන්න 2යි. මොකද 6 කියන එක 2කින් වැඩි වෙලා 12 එන්නේ 1 2කින් වැඩි වෙලා 2 එනවා. එකතු කිරීම 4 කියන එක 3ෙන් වැඩි කරාම 12යි. 4 වරක් 3 12යි. 3 වරක් එක තමයි 3. එතකොට මේ අවස්ථාවේ එතකොට සුළු කරොත් එහෙම එතකොට අපි මේක n කියන එකෙන් 10න් 4 කියන එක තියෙනවා. එතකොට අපි මේක සුළු කරොත් එහෙම එතකොට මේ අවස්ථාවේ එතකොට සුළු කරොත් එහෙම තවත් අපිට මේක සුළු කරොත් එහෙම එතකොට මේක 12 කියන එක එහෙමම තියෙනවා 12න් 2යි 3යි 5යි 2යි 3යි 5 n කියන එක අපි ඊළඟට ඉවත් කරන්න බලනවා n කියන එක වැඩි කිරීම 4 බෙදීම 10. එතකොට අපි මේක කපලා දාන්න පුළුවන් 5න් කැපුවා 2යි 2ට එතකොට මේක කැපුවා 2යි මේක කැපලා ගියා එතකොට 6යි සමානයි 6න් 1 වෙනවා. මේක හරිද දූල පුතාලා? පොඩ්ඩක් එක ලියා ගන්න එක හොඳ වෙයි ඒ කොටස. මේක පොඩ්ඩක් ලියාගෙන එක හදන විදිය එතකොට ලියා ගන්න. පොදු හරය කියන එක ඒක ඒ අඩුම සංඛ්‍යා එතකොට මේක 2 3 කියන ඒවා ඒ ප්‍රථමක සංඛ්‍යා එතකොට 2 3 කියන එකෙන් එතකොට අපි බෙලුවේ ඊළඟ එක 2 වැඩි කිරීම 2 කියන එකෙන් ලියන්න පුළුවන් වුණා. එතකොට දෙකේ ඒවා එතකොට දෙකක් තියෙනවා. මේකද පොදු එතකොට 2 කියන එක දෙකටම පොදු එකක්. ඊළඟට 3 කියන එක අපිට ඒක ගන්නම් වෙනවා 2 වැඩි කිරීම 3 වැඩි කිරීම 2. එතකොට 12 කියන එක එතනින් අපිට ලැබෙන්නේ. දූල පුතාලා ලියාගෙන ඉවරයි කියලා දූල පුතාලා ලියාගෙන ඉවරද? ඕකේ. ඔව් සර්. ලියාගෙන දූල පුතාලා නම් කියන්න නැත්නම් අපි පාඩමට යනවා අපහු පෙළ පොතට. ලියාගෙන දූල පුතාලා ඉන්නව නම් දාන්න. අපි එතකොට ඒ ගාන සුළු කරේ. එතකොට අපි දෙවෙනි ගානත් සුළු කරලා බැලුවොත් එහෙම නිදසුන 2 කියන එක අපි මේකත් සුළු කිරීම බැලුවොත් එහෙම එතකොට මේකත් මම වයිට් බෝඩ් එකේ කොපි කරගන්නම් චුට්ටක් ඉන්න දූල පුතාලා. අපි මේ ගාන සුළු කරලා බැලුවොත් එහෙම එතකොට වරහන් තියෙනවා. වරහන් තියෙන හින්දා අපි වරහන් කියන එක තමයි මුලින් ඉවත් කරන්න වෙන්නේ. එතකොට මේ අවස්ථාවේදී වරහන් තියෙනවා. ඒක නිසා අපි මේ වරහන් කියන එක මුලින් ඉවත් කරන්නේ. එතකොට මේක පොදු හරය කියන එක එතකොට මෙතක ප්‍රථමක සංඛ්‍යා තියෙන. එතකොට 2 3 කියන එක. එතකොට ඒක වැඩි කරොත් එහෙම 6 කියන එක තමයි පොදු හරය වෙන්නේ.
එතකොට 3 කියන එක දෙකෙන් වැඩි වෙන 6 3 වරක් 2 6යි දෙවරක් 2 ඒ කියන්නේ මේක අපි ලිව්වොත් එහෙම දුවල පුතාලා මම ඒ ස්ටෙප් එකක් ලියන්නම් අපි ඒක ලිව්වොත් එහෙම එතකොට මේකෙදි පොදු පොදු සාධකයේ වෙන්නේ 6 කියන එක. එතකොට 3 වැඩි කිරීම 2 මේකත් එතකොට 2 වැඩි කිරීම 2 කියලා ලියන්න පුළුවන්. මෙතන එතකොට 2 වැඩි කිරීම 3 මේකත් 1 වැඩි කිරීම 3 කියලා අපිට ලියන්න පුළුවන්. කියන එක මේක අපි සුළු කරනවා මේක එතකොට මේක මිශ්‍ර සංඛ්‍යා විදියට තියෙන්නේ අපි මේක විෂම භාග විදියට එතකොට අපි හැදුවොත් එහෙම එතකොට 5 1 5යි 5යි 2යි 7යි 5න් 7 කියන එක බෙදීම මේකත් හැදුවොත් එහෙම 3 වරක් 2 6යි 6යි 1යි 7යි මේ ආකාරයට එතකොට අපිට ලියන්න පුළුවන් එතකොට අපි මේක සුළු කරොත් එහෙම එතකොට මේක 3 වරක් 2 කියලා කියන්නේ 6යි දෙවරක් 2 කියලා කියන්නේ කීයද 4යි අඩු කිරීම 3 වරක් 2 කියන්නේ 6යි 3 වරක් 1 කියලා කියන්නේ 3යි n කියලා කියන්නේ වැඩි කිරීමෙන් අපි ඊළඟ එක සුළු කරන්න බලාපොරොත්තු වෙනවා n කියන එක එහෙමම ලියලා එතකොට මේක 5න් 7 කියන එක තියෙන්නේ ඒක එතකොට බෙදීම තියෙන එක අපි වැඩි කිරීම කරලා ලියනවා මේකේ හරය කියන එක උඩ යට මාරු කරලා හරයයි ලවයයි. එතකොට මේක 7 කියන එක හරයට එනවා 3 කියන එක ලවයට එනවා. 7න් 3 කියන එක එතකොට අපිට ලැබෙන්නේ. එතකොට මේ අවස්ථාවේදී එතකොට අපි මේක සුළු කරන්න බලාපොරොත්තු වෙන එතකොට මේක මේ 7යි 7යි කියන එක කැපිලා යනවා 1යි 1යි වෙනවා. එතකොට අපි මේ ටික සුළු කරන් ගියොත් එහෙම එතකොට මේක පොදු හරය 6 4 අඩු කිරීම 3 කියන එක මෙතන ලැබෙන්නේ. කියන එක එතකොට මෙතන 5යි 3යි තියෙන්නේ. 5න් 3 කියන එක තමයි එතන තියෙන්නේ. එතකොට මේ කොටස සුළු කරොත් එහෙම එතකොට 6න් 4 අඩු කිරීම 3 කියලා කියන්නේ එතකොට 1යි 6න් 1 n කියන එක අපි දන්නව දුල පුතාලා දන්න දෙයක්. එතකොට මේක වැඩි කිරීම කියන එක තමයි සම්බන්ධ වෙන්නේ. එතකොට අපි මේක සුළු කරොත් එහෙම 3ට 3 කපල මෙතන දෙකක් ඉතුරු වෙනවා. එතකොට 5 2 කියන්නේ 10යි. එතකොට මේ අවස්ථාවේදී 10න් 1 කියන එක තමයි උත්තරේ විදිහට ලැබෙන්නේ. දූල පුතාලා ඒ උත්තරේ වැරදි නම් ආපහු බලන්න කොහෙද වැරදිලා තියෙන්නේ කියලා. මේකෙදී මම සුළු කරපු අවස්ථාවේදී එතකොට 10න් 1 කියන එක තමයි ලැබිලා තියෙන්නේ. ඒ පිළිවෙල වැරද්දුනොත් එහෙම හොඳට මතක තියාගන්න මේවයි පිළිවෙලවල් වැරදුනොත් එහෙම සම්පූර්ණයෙන්ම වෙනස් උත්තරයක් ලැබෙන්නේ. මේ ගාන කවුරු සුළු කරත් මේකෙදි උත්තරේ කියන එක එකම වෙන්න ඕන. එතකොට පිළිවෙල වැරදුනොත් එහෙම මොකද්ද වෙන්නේ? සම්පූර්ණයෙන්ම වෙනස් වූ පිළිතුරක් ලැබෙන්නේ. මේක දූල පුතාලා ලියාගෙන අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. ලියාගෙන ඉවර නම් දූල පුතාලා කියන්න ඒ කොටස ලියාගෙන ඉවර නම් ඉවරයි සර්. ඕකේ හැමෝම දූල පුතාලා ලියාගෙන ඉවර ඇති කියලා හිතනවා. ලියන දූල පුතාලා ඉන්නවා නම් කියන්න.
අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම එතකොට මේ තුනේ දිග අභ්‍යාසය කියන එක දූල පුතාලා එක හදලා WhatsApp එකට දාන්න WhatsApp එකට මේ අභ්‍යාසය දාන්න එතකොට ඒක දාන්න බැරි දූල පුතාලා ඉන්නවා නම් කියන්න එක මේ වෙන පන්තියකට සම්බන්ධ වෙච්ච වෙලාවක ඇවිල්ලා මේ Zoom එකට හරි දාන්න එතකොට WhatsApp නම්බර එකක් නැත්තම් එතකොට මේ Zoom එකෙන් login වෙලා හරි දාන්න එතකොට අනිවාර්යයෙන්ම ඒ ගණන් ටික හදලා දාන එක වැදගත් වෙයි අපි ඒක බැලුවොත් එහෙම එතකොට ඊළඟ කොටස මේකෙදි මේ ගණන් 3 2 කියන අභ්‍යාසය සම්පූර්ණයෙන් හදන්න බැරි තැන් තියෙනවා නම් දුර පුතාලා එක කියන්න ඒක වැදගත් වෙයි අපි මේ පාඩමේ තව කොටසයි තියෙන්නේ අපි ඒක බැලුවොත් එහෙම එතකොට අපි බැලුවොත් එහෙම අමතර දැනුමට කියන කොටස අපි පොඩ්ඩක් කියවලා තේරුම් ගන්න පොඩ්ඩක් බලනවා අපි බැලුවොත් එහෙම 8 අඩු කිරීම 3 වැඩි කිරීම වරහන් ඇතුලේ 4 එකතු කිරීම 1 කියන එක එකතු කිරීම 12 බෙදීම 3 වැඩි කිරීම 3 වර්ගය බෙදීම 4 මේ වගේ සංඛ්‍යාවක් සංඛ්‍යාත්මක ප්‍රකාශනයක් සුළු කිරීම සඳහාද බෝඩ් මාස් නීතිමාලාව යොදා ගන්නවා කියලා දක්වලා තියෙනවා. එතකොට බෝඩ් මාස් නීතිමාලාව මේ වගේ ප්‍රකාශනයක් සුළු කරන්නත් භාවිතා කරනවා කියලා නිදසුනක් විදියට බෝඩ් මාස් අනුපිළිවෙල අනුව බල සහිත මෙන් ප්‍රකාශන සුළු කරන අයුරු විමසලා බලමු කියලා දක්වලා තියෙනවා. එතකොට කලින් අවස්ථාවේදී මේ පොතේ දක්වලා තියුණා බල සහිත කොටස දූල පුතාලට අදාළ නැහැ කියලා දූල පුතාලගේ ඒ සිලබස් එකේ නැහැ කියලා දක්වලා තියුණා. ඒක නිසා තමයි මේ අමතර දැනුමට කියලා ඒ කොටස හැඳින්වීමක් කරන්නේ. එතකොට බැලුවොත් එහෙම එතකොට 8 අඩු කිරීම 3 කියන එක වැඩි කිරීම 4 එකතු කිරීම 1 කියන එක එකතු කිරීම 12 බෙදීම 3 වැඩි කිරීම 3 වර්ගය බෙදීම 4 කියන එක තමයි මෙතන ගාන විදියට තියෙන්නේ. මුලින්ම එතකොට මේකෙදී මුලින්ම වරහන් තුල ඇති කොටස වරහන් කියන එක මුලින්ම මේක 1 කියන එක තමයි දක්වලා තියෙන්නේ. එතකොට මේක සුළු කරාම 4යි 1යි 5 කියන එක එතකොට වරහන ඉවත් වෙනවා. ඒක එතකොට මේක මේ දක්වලා තියෙන්නේ ඒක වරහන ඉවත් වෙලා කියලා ඊට පස්සේ මේකෙදි පිළිවෙල කියන එක ඊළඟ පිළිවෙල අපි බැලුවොත් එහෙම දෙවෙනියට මොකද්ද සුළු කරන්නේ කියන එක බල තියෙන ප්‍රකාශන තමයි ඊළඟට සුළු කරන්නේ කියන එක තමයි දක්වලා තියෙන්නේ. ඒ කියන්නේ මෙතන මේක තමයි දෙවෙනියට සුළු කරන්නේ. එතකොට ඒක 3 වරක් 3 කියන එක 9 කියලා මෙතනට එකතු වෙලා තියෙනවා. ඊට පස්සේ ಗುಣ කිරීම හා බෙදීම වමේ සිට එතකොට එකින් එක කළ යුතුයි කියලා දක්වලා තියෙනවා. එතකොට මේක තමයි 3 වෙනියට සිද්ධ වෙන්නේ. මේක තමයි 4 වෙනියට සිද්ධ වෙන්නේ. මේක තමයි 5 වෙනියට සිද්ධ වෙන්නේ. මේක තමයි 6 වෙනියට. එතකොට අපි මේක බැලුවොත් එහෙම එතකොට 3 වෙනි එක සුළු කරොත් එහෙම 3 වැඩි කිරීම 5 5 3 කියන එක 15 කියන එක මෙතන ලැබිලා තියෙනවා. එකතු කිරීම 12 එතකොට එකතු කිරීම කියන එක අපි අන්තිමටම සුළු කරන්නේ බෙදීම එතකොට බෙදීම 3 කියන එක එතකොට බෙදීම 3 කියන එක එතකොට තියෙනවා ඊට පස්සේ වැඩි කිරීම 9 තියෙනවා බෙදීම 4 තියෙනවා. එතකොට අපි මෙතන පිළිවෙල බැලුවා. එතකොට කලින් අවස්ථාවේදී වැඩි කිරීම අපි බැලුවොත් එහෙම 3 කියන එක මෙතන ආවේ 4 මෙතන බෙදීම 5 වැඩි කිරීම 6 බෙදීම කියන පිළිවෙල ආවා. එතකොට අපි මේ 12 කියන එක 3ෙන් බෙදනවා. එතකොට මේක තමයි අපි 4 වෙනි පිළිවෙල කියලා කිව්වේ. එතකොට 12 3ෙන් බෙදුවාම කීයද 4යි. එතකොට මෙතන එනවා ඊළඟට 9 එහෙමම එනවා බෙදීම 4. ඊට පස්සේ අපි 5 වෙනි එක විදිහට කතා කරේ මොකද්ද? මේ වැඩි කිරීම 9 කියන එක තමයි 5 වෙනියට කතා කරේ. එතකොට මේක 5 වෙනියට එන්නේ එතකොට 9 වරක් 4 කියන්නේ 18යි 36 කියන එක. එතකොට 36 කියලා මෙතනට එනවා. එතකොට 5 වෙනකන් සුළු කරා. ඊළඟට 6 වෙනි ස්ටෙප් එක බෙදීම කියලා කතා කරා. එතකොට 6 අපි බැලුවොත් එහෙම 36 බෙදීම 4 කියලා කියන්නේ 9යි. ඊට පස්සේ 7 වෙනි ස්ටෙප් එක මේක 8 වෙනි ස්ටෙප් එක මේක.
එතකොට 7 වෙනි එක අපි බැලුවොත් එහෙම එතකොට 8 අඩු කිරීම ඍණ 8 අඩු කිරීම 15 කියලා කිව්වොත් එහෙම ඍණ 7යි. ඒක මෙතන දක්වලා තියෙන්නේ ඊට පස්සේ එකතු කිරීම 9 කියන එක. ඊට පස්සේ අපි 8 වෙනි ස්ටෙප් එක බැලුවොත් එහෙම එතකොට මේක එකහු කරාම 2 කියලා අපිට ලැබෙනවා. ඒක නිසා ඒ පිළිවෙල කියන එක ඊටාම වැදගත් වෙනවා ගාන සුළු කරනකොට බෝට් මාස් ක්‍රමයේ තියුණු ඒ පිළිවෙල කියන එක ඊටාම වැදගත් වෙනවා ගණන් සුළු කිරීමෙන්. එතකොට මේක බෝට් මාස් නීති පිළිවෙලෙන් අනුව සුළු කරාම 2 කියන සංඛ්‍යාව තමයි ලැබෙන්නේ කියන එක දක්වලා තියෙන්නේ. මෙතෙන්ට වෙනකන් තේරුම් නැති කොටසක් තියනවාද මේකේ? මේ පිළිවෙල කියන එක අපි කලින් කතා කරලා තියෙනවා වරහන කියන එක තමයි මුලින්ම එතකොට 1 කියන එක වැඩි ඊළඟට බලය කියන එක n කියන එක තමයි 2 කියලා කතා කරා. ඊළඟට වැඩි කිරීම කියන එක එතකොට වැඩි කිරීම බෙදීම ඒවා කීපයක් තියෙනවා නම් වමේ ඉඳන් පිළිවෙලට අපිට ඒකට ස්ථාන දානවා 3 4 5 6 කියලා ස්ථාන දානවා. ඊට පස්සේ අපි මොකද්ද කරන්නේ අඩු කිරීම එකතු කිරීම අපි ඊළඟට කරන්නේ මේක 7 මේක 8. ඒ පිළිවෙලට එතකොට සුළු කරාම ඕන කෙනෙක් කවුරු සුළු කරත් එතකොට එකම පිළිතුරක් තමයි ලැබෙන්නේ. මෙතෙන්ට වෙනකම් මොන හරි ප්‍රශ්න තියෙනවද දුර පුතාලාට අහන්න? අපි මේ අමතර දැනුමට කියන ඊළඟ කොටසත් බලලා අපි මේ කොටස එතකොට මේ පාඩම මෙතනින් අවසන් වෙනවා. ප්‍රතිශත කියන කොටස පොඩ්ඩක් හැඳින්වීමක් කරන්න බලාපොරොත්තු වෙනවා. අමතර දැනුමට කියන මේ කොටසත් බැලුවොත් එහෙම එතකොට ඔබගේ ඕකේ අපි ඊළඟ එක බැලුවොත් එහෙම එතකොට ඔබගේ අමතර දැනුමට වන අතර ඇගීම සඳහා යොදා නොගෙන කියලා දක්වලා තියෙනවා. එතකොට මේක අමතර දැනුමට තමයි මේක කියන්නේ කියලා. දෙක පිටුවේ ඇති රූපය ඔබේ මතකයට නගා ගන්න කියලා දක්වන. එතකොට දෙවෙනි කලින් පිටුවල එතකොට තියෙන රූපේ මතකයට නගා ගන්න කියනවා. මෙහි එක් වෘත්තයක් එක් ඒකකයක් ලෙස සැලකූ විට අඳුරු කර ඇති කොටසින් නිරූපණය වන භාගය. එතකොට මේක අඳුරු කරලා තියෙන. එතකොට මේකෙදි මේක වෘත්තයේ කොටස් එතකොට 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි කොටස් 8කට බෙදලා තියෙනවා. එහෙනම් මේක 8න් මේක 8ම පාට කරලා තියෙනවා. මේක 8න් කීයක් පාට කරලා තියෙනවද? 3ක් පාට කරලා තියෙනවා. එතකොට ඒක නිසා අපිට මේක මෙහෙම දක්වන්න පුළුවන්. එතකොට පූර්ණ 1යි 1යි පූර්ණ භාගයක් විදියට 8න් 3යි 1යි 8න් 3 කියලා අපිට දක්වන්න පුළුවන්. මේක අඳුරු කරලා තියෙන කොටස භාගයක් විදියට. එතකොට අපි ඒක එතකොට මිශ්‍ර භාග විදියට මේක තියෙන්නේ. අපි විෂම භාග විතර බැලුවොත් එහෙම එතකොට මේ අවස්ථාවේදී එතකොට 8න් 8 කියන එක එකතු කිරීම 8න් 3 කියන එක අපිට ලැබෙනවා. එතකොට මේ අවස්ථාවේදී පොදු හරය කියන එක 8යි 8යි 3යි 11 කියලා අපිට ලැබෙනවා. ඒක තමයි මෙතන මේ දක්වලා තියෙන්නේ. එතකොට අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම එතකොට නමුත් මෙම වෘත්ත දෙකම එක් ඒකකයක් ලෙස සැලකුවහොත් අඳුරු කොට ඇති භාගය වන්නේ තත්ත්ව භාගයක් වන 16න් 11 කියලා දක්වලා තියෙනවා. එතකොට මේ අවස්ථාවේදී එතකොට මේ කියන්නේ මොකද්ද? මේ කොටසයි මේ වෘත්ත දෙකම තමයි එකක්. එතකොට මේ අවස්ථාවේදී එතකොට මේ වෘත්ත දෙකම ඒකකයක්. මේ වෘත්ත දෙක මේ අවස්ථාවේ දක්වලා තියෙන මේ වෘත්ත දෙකක් තියෙනවා. මේක තමයි එක් ඒකකයක්. ඒ කියන්නේ මේ සම්පූර්ණයෙන්ම මේක තියෙනවා නම් තමයි එක වෙන්නේ. මේ අවස්ථාවේදී එතකොට අපි කලින් එක වෘත්තයක් එක කොටසක් කියලා ගත්තොත් එහෙම එතකොට ඒක නිසා තමයි
1.8 කියලා ලැබුණේ. මේ අවස්ථාවේදී මේ කොටසේදී කියන්නේ මොකද්ද? මේ වෘත්ත දෙකම එක් ඒකකයක් කියලා ගත්තොත් එහෙම එතකොට ඒකෙදී එතකොට මේක සේරම මෙහෙම පාට වෙලා තියුණොත් තමයි 1 කියලා ලැබෙන්නේ. මේ අවස්ථාවේදී මේ වෘත්ත කියන එක බැලුවොත් එහෙම ඒක කීයකට බෙදලා තියෙනවද? මෙතන 8ක් තියෙනවා. 9 10 11 12 13 14 15 16. කොටස් 16කට බෙදලා තියෙනවා. ඒකෙන් කීයක් පාට කරලා තියෙනවද? 11ක් පාට කරලා තියෙනවා. ඒක තමයි මෙතන මේ දක්වලා තියෙන්නේ. එතකොට වෘත්ත දෙකම එක යුගලයක් එක සෙට් එකක් විදිහට බැලුවොත් එහෙම එතකොට මේ සේරම වෘත්ත පාට කරලා තියෙනකොට තමයි එක වෙන්නේ. ඒක නිසා එතකොට මේ අවස්ථාවේදී එතකොට මෙතන මේ වෘත්තය පාට නොකරපු ප්‍රමාණය එතකොට අපි මෙතන 1 2 3 4 5ක් කියන එක පාට කරලා නැහැ. එතකොට ඒක නිසා පාට කරපු ප්‍රමාණය එතකොට මුළු ප්‍රමාණය 16යි. ඒකෙන් 5ක් පාට කරලා නැත්නම් 11ක් පාට කරලා තියෙනවා. අපි චුට්ටක් ඉන්න දුල පුතාලා අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම එතකොට මේකෙදී එතකොට ඒ ඒකකයක් කියන එක එතකොට එක කොටසක් එකක්ද ඒ එක වෘත්තයක් එකක් කියලා ගන්න අවස්ථාවයි. එතකොට මේක මුළු පද්ධතියම එකක් කියලා මේ පද්ධතියම එකක් කියලා ගත්ත අවස්ථාවයි. එතකොට අනුව ඒක වෙනස් වෙනවා කියන එක එතකොට දූල පුතාලා හොඳට මතක තියාගන්න. අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම එතකොට මෙහි එක් සමචතුරාස්‍රයක් එක් ඒකකයක් ලෙස සැලකූ විට මෙතන මේ අවස්ථාව එතකොට මේ එතකොට මේ එක කොටුවක් එක් ඒකකයක් කියලා සැලකුවොත් එහෙම එතකොට මේ එක් කොටුවක් එක් ඒකකයක් නම් එතකොට ඊළඟට මේකත් එතකොට එක ඒකකයක් එතකොට මේකත් එක ඒකකයක් එතකොට මේ අවස්ථාවේදී එතකොට පූර්ණ ඒකක කීයක් තියෙනවද? දෙකක් තියෙනවා. පූර්ණ ඒකක දෙකක් තියෙනවා. මේක 4කට බෙදලා ඒකෙන් 3ක් මෙතන පාට කරලා තියෙනවා. එතකොට 2යි 4න් 3 කියන එක තමයි මෙතන පාට කරපු ප්‍රමාණය. අපි වෙනම ඒකක 3ක් විදිහට මේක සැලකුවොත්. ඒ කියන්නේ එතකොට මේක සුළු කරොත් එහෙම 4 වරක් 2 8යි 3යි 11යි. ඒ කියන්නේ 4ෙන් 11ක් කියලා තමයි අපිට ලැබෙන්නේ. එතකොට මේ අවස්ථාවේදී මේ දක්වලා තියෙන කොටස බැලුවොත් එහෙම සමචතුරාස්‍ර තුනම එක් ඒකකයක් ලෙසගෙන අඳුරු කොට ඇති භාගය කුමක්ද කියලා අහනවා. එතකොට මේ අවස්ථාවේදී මේ සමචතුරාස්‍ර තුනම තියෙනවා. මේ තුනම එතකොට එක් ඒකකයක් විදියට ගන්නවා කියලා දක්වලා තියෙන්නේ. එතකොට සමචතුරාස්‍ර තුනම එක් ඒකකයක් නම් එතකොට සමචතුරාස්‍ර තුනම මේක මෙහෙම එක මේ සෙට් එකම තමයි එකක් වෙන්නේ. සමචතුරාස්‍ර තුනම තමයි එකක් වෙන්නේ. එතකොට මේක එතකොට කොටස් කීයකට බෙදලා තියෙනවද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 12කට බෙදලා තියෙනවා. එහෙනම් කොටස් 12කට බෙදිලා ඒකේ පාට කරපු ප්‍රමාණය කොච්චරද? මෙතන 9 කියන මෙතන 11 කියන එක තමයි පාට වෙලා තියෙන අන්තිමට 12න් 11 කියන එක තමයි පිට ලැබෙන්නේ. මෙතන මේ දක්වලා තියෙන සමචතුරාස්‍ර තුනම එක් ඒකකයක් ලෙස ගත් විට කියලා දක්වලා තිනවා. ඒක වැදගත් වෙනවා. තුනම එකක් වෙන්නේ. මෙහි සමචතුරාස්‍රයකින් අඩක් එක් ඒකකයක් ලෙස සැලකුව විට අඳුරු කළ භාගය කොහොමද කියලා අහනවා. එතකොට අපි ඒකත් බැලුවොත් එහෙම එතකොට සමචතුරාස්‍රයකින් අඩක් තමයි එතකොට එක් ඒකකයක් කියලා කියන්නේ. මේක සමචතුරාස්‍රයකින් අඩක් එක් ඒකකයක් ලෙස සැලකුවාම එතකොට මෙතන එක ඒකකයක් තියෙනවා.
මෙතන 2යි එතකොට මෙතන 3යි එතකොට මෙතන 4යි මෙතන 5යි එතකොට මෙතන 1යි 6යි එතකොට පූර්ණ එතකොට සම්පූර්ණයෙන් පාට කරපු ඒවා කීයක් තියෙනවද මේ අවස්ථාවේදී එකක් තියෙනවා මෙතන 2යි ඒකක මෙතන 3යි මෙතන 4යි මෙතන 5ක් තියෙනවා ඒකට. ඒ කියන්නේ මේ සමචතුරස්‍රයෙන් භාගයක් ඒ කියන්නේ මේ කොටසක් තමයි එකක් කියලා මේක දක්වලා තියෙන්නේ. එතකොට මේකට එකක් කොටසක් වෙනවා මේක 2 3 4 5 කියලා දැක්වුවා. එතකොට පූර්ණ ඒවා 5ක් තියෙනවා. ඊට පස්සේ භාගයේ ඒවා කීයක් තියෙද බැලුවොත් එහෙම මේක දෙකකට මේක කොටස් දෙකකට මේක දෙකෙන් එක මේක දෙකෙන් දෙක එතකොට අපි මේ කොටස් දෙකකට මේක බෙදලා තියෙනවා. එතකොට මේ අවස්ථාවේදී එතකොට මේක කොටස් දෙකකට බෙදලා තියෙනවා. එතකොට ඒක අපි බැලුවොත් එහෙම එතකොට කොටස් දෙකකට බෙදලා ඒකෙන් තව එකක් තියෙනවා. පූර්ණ ඒවා 1යි 2යි 3යි 4යි 5යි කියලා පූර්ණ කොටස් එතකොට 5ක් තියෙනවා මෙහෙම. ඒ වගේම පූර්ණ කොටස් 5යි දෙකකට බෙදපු එකෙන් එක කොටසක් තියෙනවා. එතකොට මේක තමයි අපිට ලැබෙන පිළිතුර වෙන්නේ. දූල පුතාලා මේ පොතේ තියෙන ගානත් මේකත් ලියා ගන්න පස්සේ ඒක හදලා බලන්න තනියම මොනවා හරි අපි මෙතනින් මේ පාඩම අවසන් කරනවා. ප්‍රශ්න ටික මේක හදලා අපි මෙතනින් මේ පාඩම අවසන් කරනවා. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් දූල පුතාලට අහන්න පුළුවන්. මේ පාඩම මේ අන්තිමට අමතර දැනුමට කියන එකත් පොඩ්ඩක් ඒක තේරුම් ගන්න බලන්න. අපි මෙතනින් මේ පාඩම අවසන් කරනවා. ගණන් ටික හදලා WhatsApp එකට දාන්න. අපි අදට මේ පාඩම අවසන් කරන දූල පුතාලට සුබ රාත්‍රියක්. මොනවා හරි ප්‍රශ්න අහන්න තියෙනවා නම් දූල පුතාලා අහන්න.